හරි අපි අද බලමු polruppawen කියන සින්දුව චන්දන ලියනාරි මහත්තයාගේ වෙනදා වගේ මේ ඉස්සෙල්ලා සින්දු ගහලා වලට පෙන්නලා ඊට පස්සේ කොටසින් කොටස කියලා දෙන්න. හරි ඒ විදිහේ සින්දු යන්නේ ඒක කී එක වෙන්නේ E minor ඒක බීට් එක 2/4 වගේ බීට් එකක් ඒකට
මැච් වෙනවා. මම කෝඩ් එක කියලා දෙන්න. මම හිතනවා ඔයාලා බලා ගන්න ඇති කියලා. ඉස්ලාම් ලීඩ් පාර්ට් එකක්ද කීබෝඩ් පාර්ට් එකක්ද කියලා මට මතක. මතක හැටියට ඉස්ලාම් ලීඩ් පාර්ට් මේ විදිහට එන්නේ. ඉස්ලාම් B minor ඊට පස්සේ E minor මෙහෙම ඊට පස්සේ D එක මෙහෙම ඊට පස්සේ මේජ් එක ඊට පස්සේ E minor එක නැවත වඩා B minor එක ඒ විදිහට B minor එක E minor එක ඊට පස්සේ D එකයි D මේජ් එක A මේජ් එක E minor එක හරි මේ කොටස හරි ඊට පස්සේ තමයි සින්දු පටන් ගන්නෙ. ඊට පස්සේ මෙතන කීබෝඩ් පාර්ට් එකක් එනවා. ඊට පස්සේ ලීඩ් පාර්ට් එකක් එනවා. ඊට පස්සේ verse එකේ දෙවෙනි verse එකේ පළවෙනි කොටසේ intro එකේ වැඩි ගොඩක් වෙනවත් මෙතනින් මේ විදිහට පටන් ගන්න. ඒ විදිහ බලන්න keyboard වලට කැමති tone එකක් දා ගන්න පුළුවන් ඉතින්. ඊට පස්සේ කොටසක් කරනවා මෙහෙම. verse එකේ දෙවෙනි කොටසෙත් ඒ මියුසික් පාර්ට් එක ඒ විදිහටමයි. එතකොට ඔයාලා බලාගත්තනේ ඒක නවසර එකපාරක් කියන්න. E minor එක තමයි කී එක වෙන්නේ මම කිව්වා ඒක. ඊට පස්සේ බලමු සින්දු යනකොට කෝඩ් අහුවෙන විදිය. polruppawen කියනකොට polruppawen කියන පටන් ගද්දී B minor එක, polruppawen අවසන් වෙද්දී E minor එක. ඊට පස්සේ දඟකර කියනකොට D එක, දඟ කියනකොට D මේජර් එක, sellam කියනකොට E minor එක. හරි සරල කෝඩ් ටිකක් කියන්නේ. ඒක ටික ඉක්මනට කෝඩ් ටික චේන්ජ් වෙනවා වගේ. සුලංගී කියනකොට මේජර් එක මෙතන ටිකක් විශේෂ කෝඩ් එකක් තියෙනවා. මෙතන එච්චර මෙතෙන් විතරමයි ඒක එන්නේ. සුලංගී පාවි කියන එක F sharp minor එකක් වෙනවා. F sharp minor එකක් වෙන්නේ මෙහෙම. මේ විදිහට. ඊට පස්සේ සීතල කියද්දි D major, දැනී කියද්දි B minor එක. පිටගම් කියද්දි නැවත E minor එක, යනදා කියද්දි G එක, ඊට පස්සේ E එක, D එක, D major, ඊට පස්සේ B minor එක. නැවත හීන් සැරේ කියද්දි D එක, ඔබ මා කියද්දි B minor එක, අමතක කියද්දි B minor එකේමයි, ඒකම කරලා කියද්දි E minor එක එනවා. නැවත E minor එක C කෝඩ් එක එනවා මෙතන අවසානයේ. දැක්කද C කෝඩ් එක? C major එනවා ඉතින් ලීඩ් පාර්ට් එකේදී.
ඉක්මනින් මම කියලා දෙන්න. රැහැයි හඬේ කියන D මයිනර් එකේ ඉඳලා A මේජර් එකට එනවා රැහැයි කියද්දි. E මයිනර් එකේ ඉඳලා රැහැයි කියනකොට A මේජර් එකට එනවා. හඬේ කියද්දි නැවත E මයිනර් එකට දුක් ගීත රාවේ කියද්දි D එකට වෙලා රාවේ කියද්දි E මයිනර් එකට D එකේ ඉන්න රාවේ කියද්දි E මයිනර් එකට එනවා. D එකේ ඉන්න E මයිනර් ළඟ වචනේ ඇතුලේ කෝඩ් දෙකක් D එකයි E මයිනර් එකයි. සවනේ G මේජර් ඇසෙනා ඇහුණා E මයිනර්. ගොළු හදවතක් කියන මැද්දට D මේජර්. ගොළු හදක් කියන අවසානයේ D මයිනර් එක. ඊට පස්සේ E මයිනර් එක නැවතත් මේ කොටස එනවා මෙහෙම. C මේජර් එක. මායාවක් දෝ කියනකොට E මයිනර් එක. බැඳුණු කියද්දි D එක. සිතින් කියද්දි B මයිනර්. ගිනි කියද්දි G මේජර්. D එක. අද සෙනෙහෙ කියද්දි B මයිනර් එක. පැතුම් කියද්දි E මයිනර් එක. මම හිතන කෝඩ් ටික අල්ලගන්න ඇති කියලා. යන කෝඩ් ටික තමයි මේ එහෙම දැන් ඔයාලට මේක බලා ගන්නත් නැතුව අමාරුයිනේ කෝඩ් ටික. යන කෝඩ් ටික තමයි B මයිනර් E මයිනර් D මේජර් එකයි A මේජර් එකයි F sharp මයිනර් එකට යන්නේ මෙතන විතරයි. සුලංගේ පාවි මෙතන විතර F sharp මයිනර් එකට යන්නේ. අනිත් එන්නේ D එක B මයිනර් එක. දකුණු අතින් ඇඟිල්ල දුවන විදිහට මේ යන්නේ ඒ කෝඩ් ටිකම තමයි වදින්නේ. සින්දුව වදින්නෙත් ඒ කෝඩ් උඩමයි. ඒ හින්දා ඒක ඔයාලා ෆලෝ කරන්න. එතකොට ඔයාලට කෝඩ් එක නිකම්ම අහු වෙනවා. පොඩි වෙනස්කම් තියෙනවා. දැන් මේ මේජ් එකක් ගත්තොත් C sharp එක මේ C sharp එකේ නයි ඒ මේජර් කෝඩ් එකට නමුත් මෙතන වදින්නේ C sharp එක. ඒවයි පොඩි වෙනස්කම් තියෙනවා. ඒ වෙනස්කම් හදාගන්න තමයි මේ මම ඒ කෝඩ් ටික පොඩ්ඩක් පැහැදිලි කරලා කියන්නේ. අනික මගේ ඉගැන්වීම වැදගත් වෙන්නේ ඉයර් එක ටිකක් මදි අයට විතරයි. අනිත් පොඩි මායට ටිකක් ඇඟිලි දුවන දිහා බලලා ඉගෙන ගන්න අමාරුයි. කෝඩ් ටික දන්නවා. තරමක් සෙල්ලම් කරලා තියෙනවා. නමුත් ඉයර් එක මදි අයට මම ෆලෝ කරොත් ඔබට දාන්න පුළුවන්. හරි එහෙනම් නැවත හැමෙන් උතුරු නවතිනවා.